අයිබන්දුවේ පුතේ හරියටම හරි වෙලාව ඔයයි මායි එකට එකතු වෙලා විභාගය ගැන ජීවිතය ගැන කතා කරන ඒ සුන්දරම වෙලාව ඔන්න වෙනදා වගේම ආදරය ලෙන්ගත්කම අරගෙන මම ආව මගේ රත්තරන් දොල පුතාලා බලන්න මේ දවස්වල තොරතුරු ඇහුවොත් ඔව් මේ දවස්වල තොරතුරු ඇහුවොත් එකම දෙයයි කටේ තියෙන්නේ මොකක්ද ශිෂ්‍යත්ව විභාගය විතරමයි මං දන්නවා මගේ දොල පුතාලා ලහි ලහියේ මේ විභාගයට සූදානම් වෙනවා කියලා අපට ආරංචි එනවා අපට ඇමතුම් වෙනවා ලිපි එනවා නේද මේ හැම දෙයකින්ම පෙන්වන්නේ මගේ රත්තරන් දොල පුතාලා දැන් විභාගයට සන්නද්ධයි කියලා හරි එහෙනම් විභාගයට සූදානම් වෙන අතරතුර ඔයාට තවත් පුංචි පාඩමක් මතක් කරලා දෙන්නයි මේ සූදානම අද අපි කතා කරනවා මයි පුතේ මොනවා ගැනද රෝම සංඛ්‍යා ගැන මොනවා ගැනද කතා කරන්නේ මයි පුතේ රෝම සංඛ්‍යා ඇයි මේවට මේ රෝම සංඛ්‍යා කියලා කියන්නේ රෝම සංඛ්‍යා වෙන නමක් තිබුණ නැද්ද ඇයි රෝමේ නම දැම්මේ මේකට රෝමේ තියෙන්නේ කොහෙද ප්‍රශ්න ගොඩයි නේද ඔව් රෝමේ තියෙන්නේ පුතේ ඉතාලියේ රෝමේ තියෙන්නේ කොහෙද ඉතාලියේ ඉතාලියේ මීට අවුරුදු දහස් ගානකට කලින් මීට අවුරුදු දහස් ගානකට කලින් ඉතාලියේ ජීවත් වුණු සල්ලිකාර මිනිස්සයන්ට පුතේ අපි කිව්වා නයිට්වරු කියලා මේක ශිෂ්‍යත් විභාගෙට අහන්නේ නැහැ ඒ නිසා මම බෝඩ් එකේ ලියන්නේ නැහැ ඉතාලියේ ජීවත් වුණු සල්ලිකාර මිනිස්සයන්ට කිව්ව පුතේ මොකක් කියලාද නයිට්වරු කියලා අන්නේ නයිට්වරු තමන් ළඟ ඉන්න සේවකයෝ ටික ගණන් කරගන්න ඊළඟ තමන් ළඟ ඉන්න අස්වැය ටික ගණන් කරගන්න තමන් ළඟ තියෙන මුදල් ප්‍රමාණය ගණන් කරගන්න සංඛ්‍යා ක්‍රමයක් භාවිතා කරා එතකොට අන්නේ සංඛ්‍යා ක්‍රමය ටික කාලයක් යද්දි මුළු ලෝකේ පුරාම පැතිරිලා ගියා එහෙනම් ඉතාලියේ රෝම නගරයෙන් ආරම්භ වෙලා පටන් අරගෙන මුළු ලෝකේ පුරාම පැතිරිලා ගිය මේ සංඛ්‍යා ක්‍රමයට අපි කියනවාමයි පුතේ මොන සංඛ්‍යා කියලාද රෝම සංඛ්‍යා කියලා මොන සංඛ්‍යාද කියන්නේ රෝම සංඛ්‍යා එහෙනම් දැන් ඔන්න සංඛ්‍යාවට නම ආපු හැටි දන්නවා ඉතාලියේ රෝම නගරයෙන් පටන් අරගෙන මුළු ලෝකේ පුරාම පැතිරලා ගිය නිසා අපි කියනවා රෝම සංඛ්‍යා කියලා හැබැයි පුතේ රෝම සංඛ්‍යා සහ අපි හැමදාම ඉගෙන ගත්තු හින්දු අරාබි සංඛ්‍යා අතර ගත්තාම ලොකු වෙනසක් තියෙන පුංචි වෙනසක් නෙමේ ලොකු වෙනසක් මොකක්ද ඒ වෙනස ඔව් අපි දන්නවා පුතේ හින්දු අරාබි සංඛ්‍යාවල තියෙනවා එක ස්ථානයේ දෙක ස්ථානයේ නෑනේ 10 ස්ථානයේ 10 ස්ථානයේ කියලා ස්ථානීය අගයක් හැබැයි මේ රෝම සංඛ්‍යාවල එහෙම ස්ථානීය අගයක් නෑ රෝම සංඛ්‍යා ක්‍රමයේ ගොඩනගන්නේ මගේ පුතේ ප්‍රධාන සංකේත කීපයක් මත බලමු මේ මොනවද කියලා දැන් අපි එක කියලා කිව්වොත් ඒ වෙනුවට යොදනවා ප්‍රධාන සංකේතයක් මොකද්ද i ඊළඟට 5 v 10 x නේද? තව ඕන නම් ඉස්සරහට ගියාම 50 l 100 c 500 d 10 m මෙන්න මේ ප්‍රධාන සංකේත කීපය මත තමයි රෝම සංඛ්‍යා ක්‍රමය ගොඩනැගෙන්නේ හැබැයි මයි පුතේ අපට මෙතනදී මෙන්න මේ 50න් පහළ තියෙන සංකේත ටික විශේෂත්ව විභාගයට අදාළ වෙන්නේ නැහැ අපට අදාළ වෙන්නේ මේ සංකේත ටික විතරයි. දැන් ඔන්න අපි කිව්වා රෝම සංඛ්‍යා ක්‍රමය කියලා කියන්නේ ඉතාලියේ රෝම නගරයෙන් පටන් අරගෙන ලෝකේ පුරාම පැතිරලා ගිය ක්‍රමයක් කියලා කිව්වා. ඒ ක්‍රමයේදී ස්ථානීය අගය කතාවක් නැහැ ප්‍රධාන සංකේත ටිකක් තියෙනවා කියලා කිව්වා. ඒ සංකේත ටික අපි ලියාගත්තා. හැබැයි මගේ පුතේ මේ සංකේත තිබුණයි කියලා අපට ඕනේ ඕන විදිහට මේ සංකේතය යොදන්න පුළුවන්ද? බැ. මේ සංකේත භාවිතයේදී පිළිපැදිය යුතු ප්‍රධාන නීති තුනක් තියෙනවා. බලමු මේ මොනවාද කියලා. දැන් බලන්න. අපි එක මෙහෙම ලියනවා පුතේ. රයිට්. එයා හරි.
දෙක මෙහෙම ලියනවා. එයත් හරි ගැටලුවක් නෑ. තුන මෙහෙම ලියනවා. එයත් හරි ගැටලුවක් නෑ. හැබැයි අපි හතර මෙහෙම ලියනවාද? හතර එකේව හතරක් වෙන්න. මෙහෙම ලියනවාද? හතර නෑ නේද? එහෙනම් මෙන්න මෙතන ගැටලුවක් තියෙන. මොකක්ද ගැටලුව? ඔව්. හොඳට මතක තියාගන්න පුතේ කාරණාව. රෝම සංඛ්‍යාවල මේ ප්‍රධාන සංකේතයක් එක ළඟ ලියන්න පුළුවන් අපට උපරිම අවස්ථා කීයද? තුනක් විතරයි. අපේ සංඛ්‍යාත්‍ර මේ ස්ථානීය අගය තියෙනවා නේද? ඊළඟට ස්ථානීය පිහිටීමක් තියෙනවා, නිරූපිත අගයක් තියෙනවා කියලා අපි කියනවානේ. හැබැයි රෝම සංඛ්‍යාවල සංකේත ටිකක් තියෙනවා. පළවෙනි නීතිය තමයි එක සංකේතයක් යොදන්න පුළුවන් උපරිම අවස්ථා තුනක් විතර. අය හතරක් පහක් එහෙම ලියන්න බෑ. දෙවෙනි කාරණාව තමයි පුතේ අපි ලියනවා මෙහෙම. මේ කීයද? පහ. නේද? මෙයා කීයද? පහ. අපි මෙයාට දකුණු පැත්තෙන් එකක් ලියනවා. එතන කීයද? ආ දකුණු පැත්තෙන් ලිව්වහම මෙයාට එකතු වෙනවා පුතේ. එහෙනම් 5යි 1යි කීයද? කීයද? 6යි. තේරුණාද? දකුණු පැත්තෙන් ලිව්වහම අර මුල් සංකේතයට එකතු වෙන්න ඕනේ. දැන් මේ බලන්නකෝ. දැන් අපිට දෙනවා මෙන්න මෙහෙම සංඛ්‍යාවක්, ක්‍රම සංඛ්‍යාවල x x v i i. දැන් අපෙන් අහනවා සංඛ්‍යාව කීයද කියලා. දැන් මයිදුවල පුතාලා දන්නවා x කියන සංකේතයේ ආගේ 10යි. එහෙනම් දකුණු පැත්තෙන් තව x එකක් තියෙනවා කියලා කියන්නේ පුතේ මෙයාට එකතු වෙනවා තව 10ක්. අය දකුණු පැත්තෙන් 5ක් තියෙනවා කියද්දි එයත් එකතු වෙනවා. තව දකුණු පැත්තෙන් 1ක් එකතු වෙනවා, ආයෙත් 1ක් එකතු වෙනවා. එහෙනම් 10යි 10යි 20යි, 20යි 5යි 25යි, 26යි 1යි කීයද? 20 එන රෝම සංඛ්‍යාංකවල දෙවෙනි නීතිය තමයි මගේ පුතේ මොකක්ද? ප්‍රධාන සංකේතයට දකුණු පැත්තෙන් ලියන ප්‍රමාණය නිතරම අර ප්‍රධාන සංකේතයේ අගයට එකතු වෙන්න ඕන. ඔන්න කරුණු කාරණා දෙකක් කියලා දුන්නා. එක සංකේතයක් එක ළඟ ලියන්න පුළුවන් උපරිම අවස්ථා කීයද? තුනක් විතරයි. එක් සංකේතයක් එක ළඟ ලිවිය හැකි උපරිම අවස්ථා ගාන කීයද පුතේ? තුනයි. දෙවෙනි කාරණාව ප්‍රධාන සංකේතයට දකුණු පැත්තෙන් ලියන අගයන් ටික නිතරම මොකද වෙන්න ඕනේ? ප්‍රධාන සංකේතයට එකතු වෙන්න ඕනේ. තව එක කාරණාවක් තියෙනවා. ඒ මොකක්ද? ඊළඟ කාරණාව තමයි පුතේ අපි මෙන්න මෙහෙම ලියනවා. I V I V. දැන් මෙයාගේ V කියන්නේ පුතේ 5යි. වම් පැත්තෙන් එකක් තියෙනවා. එහෙනම් 5න් එකක් අඩු කරාම කීයද? 4යි. එහෙනම් මේ තියෙන්නේ කීයද? 4යි. මෙහෙම આવොත් අපි හිතමුකෝ x වම් පැත්තෙන් i. x කියන්නේ 10යි. එහෙනම් i නිසා එකක් අඩු වෙනවා. 10න් එකක් අඩුනොහම කීයද? 9යි. එහෙනම් ix කියලා කියන්නේ කීයද පුතේ? 9යි. අපි තවත් එකක් බලමු. l අපට අදාළ නැහැ, විශාල සංඛ්‍යාවක් තමයි. නමුත් අපි මේක දැන් අවබෝධ කර ගැනීම සඳහා සාකච්ඡා කරනවා. l කියන්නේ කීයද මයි පුතේ? 50යි. වම් පැත්තෙන් 10ක් ලියනවා. එහෙනම් 50න් 10ක් අඩු කරාම කීයද? කීයද? 40යි. එහෙනම් ඔන්න රෝම සංඛ්‍යාංක ක්‍රමේ ප්‍රධාන නීති තුනක් මගේ දුවලා පුතාලාට කියලා දුන්නා. එක සංකේතයක් එක ළඟ ලියන්න පුළුවන් උපරිම අවස්ථා තියෙන්නේ තුනක් විතරයි. දෙවෙනි කාරණාව තමයි මූලික සංකේතයට දකුණු පැත්තෙන් ලියන ප්‍රමාණය. මුල් සංකේතයට දකුණු පැත්තෙන් ලියන ප්‍රමාණය නිතරම අර මුල් සංකේතයේ අගයට එකතු වෙන්න ඕනේ. තුන්වෙනි කාරණාව තමයි මුල් සංකේතයට වම් පැත්තෙන් ලියනවා නම් ප්‍රමාණයක් ඒ ප්‍රමාණය මුල් සංකේතයේ අගෙන් අඩු වෙන්න ඕනේ. ඔන්න ඔය කරුණු කාරණා ටික දැනගෙනමයි පුතේ අපි ශිෂ්‍යත්ව විභාගෙට
एके इंदला विस्सा दाक्वा क्रोम संख्या टिक देनगान्न एके इंदां किय दाक्वाद विस्सा दाक्वा तियन रोम संख्या टिक देनगान्न एहनान मगे दुवला पुतालट पुलवानि दैन मेन्न प्रधान संकेत तुन एक आय पहा वी दहाय एक्स नीति तुनाक तियनवा ए नीति तुना उससे गिहिल्ला एके सिट विस्स दाक्वा रोम संख्या टिक हदा गन्न पुलवानि मे रोम संख्या लियला इवर वेला हुंदट बलन्न मेवा हदनवना गिनिकूरु नत्तं इरटु कैलि वलिन हदनवना ए संदहा गिनिकूरु नत्तं इरटु कैलि कियक् यनवाद किया मुकद समहार अवुरुदु वल शिष्यत्व विभाग प्रश्न पत्रे अन्न एकत् अहला तिबुना रोम संख्या अंक वलिन 18 निरूपणय किरीमट गिनिकूरु कियक् अवश्यद तेरुनाद ए निसा ඒකෙහිත් අවධානය යොමු කරන්න කියන කාරණාව මම තමත් ආදරයෙන් මගේ රත්තරන් දුවලා පුතාලට මතක් කරනවා. එහෙනම් අදොන් අපි සංඛ්‍යාංක ක්‍රමවල ප්‍රධානම සංඛ්‍යාංක ක්‍රමයක් වන රෝම සංඛ්‍යාංක ක්‍රමය ගැන කතා කරා. එතනදී අපි රෝම සංඛ්‍යා හැදුනේ කොහේද? ඇයි මේ නම ආවේ? රෝම සංඛ්‍යාවල ප්‍රධාන සංකේත මොනවද? අපට අදාළ සංකේත ටික මොනවද? මේ සංකේත භාවිතයේදී පිළිපැදිය යුතු නීති ටික මොනවාද? එක සංකේතයක් එක ළඟ ලියන්නේ අවස්ථා තුනයි. ප්‍රධාන සංකේතයට දකුණු පැත්තෙන් ලියනවා එකතු වෙනවා. ප්‍රධාන සංකේතයට වම් පැත්තෙන් ලියනවා අඩු වෙනවා. එහෙනම් මේ සේරම කියලා දුන්නේ මගේ රත්තරන් දුවලා පුතාලා gederata වෙලා මේ පිළිබඳ අභ්‍යාස කරයි කියන විශ්වාසය. එහෙනම් ඒ විශ්වාසය රකින්න රෝම සංඛ්‍යා ආශ්‍රිත සියලුම ප්‍රශ්න වලට උත්තර ලියලා පුරුදු වෙන්න. එහෙම වුණොත් ඔයාට විභාග ප්‍රශ්න පත්‍රයේ අනිවාර්යෙන් මේ කොටසට දෙන ලකුණු ප්‍රමාණය ගන්න පුළුවන්. ඒ ලකුණු ප්‍රමාණය ඔයා ගත්තොත් ඔයා හපනෙක් වීම වළක්වන්න කාටවත් බෑ. එහෙනම් මගේ රත්තරන් දුවලා පුතාලට සුබ පතනවා. හැබැයි මතක තියාගන්න මේ ආදරයේ ලෙන්ගතුකම සෙනෙහස අරගෙන විභාගයේ සහ ජීවිතයේ කියලා දෙන්න හෙට දවසේ බොහොම ආදරෙන් මම එනවා ඔයාලව බලන්න එතෙක් පරි සතුටින් ඉන්න ආයුබෝවන්.